කොළඹ අපේ නිවසයි. අපේ නිවස් අපි ඉතාමත්ම පිරිසුදුව තබා ගැනීමට පෞද්ගලිකව වග බලා ගන්නවා. එහෙත් කොළඹ නගරයක් හැටියට පිරිසුදුව තබා ගැනීමට අපිට වග බලා ගන්න තවමත් කිසිම ක්‍රමවේදයක් නෑ. මගේ පාලන කාලය තුළ කොළඹදී එම පිරිසිදුතාවය ලබා ගැනීමට ක්‍රමවේදයක් යොදනවා. එම ක්‍රමවේදය හරහා අපද්‍රව්‍ය කළමනාකරණය, ඊට අමතරව අපද්‍රව්‍ය කාලය වේලාවට කළමනාකරණය කොට එකතු කොට තැන්පත් කිරීම හා නීති විරෝධී ලෙස අපද්‍රව්‍ය තැන්පත් කරන අයට විරුද්ධව නිසි ක්‍රියාමාර්ග ගැනීමට ක්‍රියාමාර්ගයක් යොදවනවා. ඊට මට හා මගේ කණ්ඩායම මේ කරන්න යන්නේ අප ඔබතුමන්ලාගේ ජනවරම ලබාගත් පළමු දවසේ සිටයි.